ඔයාගේ පෑන මට දෙන්න පුළුවන්ද? ඔයාගේ ටියුට් එක මට දෙන්න පුළුවන්ද? ඔයාගේ පැන්සල මට දෙන්න පුළුවන්ද? රුපියල් 1000ක් මට දෙන්න පුළුවන්ද? රුපියල් 500ක් මට දෙන්න පුළුවන්ද? ඔයාගේ සටහන් පොත මට දෙන්න පුළුවන්ද? මෙන්න මේ විදියට නැවත යමක් දීමේ අරමුණින් කෙනෙක්ගෙන් දෙයක් ඉල්ලන්නේ කොහොමද කියලා මං අද ඔයාලට කියලා දෙනවා. මම අද ඔයාලට කියලා දෙන වාක්‍ය රටාව තමයි could I borrow? මොකක්ද? could I borrow? could I borrow? ඔන්න ඔයාට මොන හරි වැඩකට රුපියල් 500ක් ඕන වෙනවා. ඒත් ඔයාගේ ළඟ රුපියල් 500ක් නැහැ මේ වෙලාවේ. ඔයා දන්නවා මගේ යාළුවගේ ළඟ රුපියල් 500ක් ඇති කියලා. ඉතින් ඔයා යාළුවගෙන් ගිහින් අහනවා මට රුපියල් 500ක් දෙන්න පුළුවන්ද කියලා. මට රුපියල් 500ක් දෙන්න පුළුවන්ද කියලා. කොහොමද අහන්නේ? ඒ කියන්නේ එයාට ආයෙත් ඒක දෙන අරමුණින් තමයි අහන්නේ මට රුපියල් 500ක් දෙන්න පුළුවන්ද කියලා. දැන් මේ වෙලාවේ නෑ. ඔයාට තියෙන වෙලාවට දෙන්න හිතාගෙන තමයි මේ අහන්නේ. කොහොමද අහන්නේ? Could I borrow 500 rupees? මෙහෙම අහන්නත් පුළුවන්. Could I borrow 500 rupees please කියලා අහන්නත් පුළුවන්. හරිද? ගොඩක් කාරුණිකව. හරි. ඒ වගේම තමයි ඔයාට මේක can වලිනුත් අහන්න පුළුවන්. could වලින් අහනකොට polite. ඒ කියන්නේ විනීතයි can වලට වඩා. can වලිනුත් අහන්න පුළුවන්. කොහොමද අහන්නේ? Can I borrow 500 rupees? එහෙම නැත්නම් Can I borrow 500 rupees please? හරිද? මොකද්ද තේරුම? මට රුපියල් 500ක් දෙන්න පුළුවන්ද නේද? මට රුපියල් 500ක් දෙන්න පුළුවන්ද? මේ අහන්නේ ආයෙට නැවත ඒ සල්ලි තියෙන වෙලාවට දීමේ අරමුණින් නේද? තියෙන වෙලාවක දීමේ අරමුණින් තමයි අහන්නේ මේ වෙලාවේ නැති නිසා. දෙවැනි එක. ඔන්න ඔයාට ගමනක් යන්න තියෙනවා. ඉතින් ඔයාට ඒ ගමන ගෙනියන්න හොඳ බෑග් එකක් නැහැ. ඔයා දන්නවා ඔයාගේ යාළුවා ළඟ ලස්සන බෑග් එකක් තියෙනවා කියලා. ඉතින් ඔයා යාළුවා ළඟ ගිහින් කියනවා මට මෙන් පාටියකට යන්න තියෙනවා, ගමනක් යන්න තියෙනවා. මට ඔයාගේ බෑග් එක දෙන්න පුළුවන්ද කියලා අහනවා. කොහොමද අහන්නේ? දැන් ඔයා ඒ බෑග් එක ඉල්ලගන්නේ තියාගන්නද? නෑ නේද? ඔයා ඒ බෑග් එක ඉල්ලගන්නේ ගමන ගිහින් ඇවිල්ලා ආයෙ ගෙනත් දෙන්න නේද? හරි. එහෙනම් කොහොමද අහන්නේ? Could I borrow your bag? Could I borrow your bag? එහෙම නැත්නම් අහන්න පුළුවන් Can I borrow your bag? Can I borrow your bag? Please කියලාකට දාන්නත් පුළුවන් අවසානෙට. Could I borrow your bag please? එහෙම නැත්නම් Can I borrow your bag please කියලා කියන්නත් පුළුවන්. ඔන්න තුන්වෙනි එක තමයි මට ඔයාගේ සටහන් පොත දෙන්න පුළුවන්ද? කොහොමද අහන්නේ? මට ඔයාගේ සටහන් පොත දෙන්න පුළුවන්ද කියලා? Could I borrow your notebook please? එහෙම නැත්නම් Could I borrow your notebook? එහෙමත් නැත්නම් Can I borrow your notebook? Please දාලා කියන්න ඊළඟට Can I borrow your notebook please? Can I borrow your notebook please? හරි. තේරුම මොකක්ද එහෙනම්? මට ඔයාගේ සටහන් පොත දෙන්න පුළුවන්ද කියලා අහන්නේ. කියන්නේ එයාට බලලා ආයෙත් දෙන අරමුණින් තමයි අහන්නේ. හරි. බලන්න. ඉතින් තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්. Have a nice day.